හායි සුබ දවසක් වේවා. ඉතින් හැමෝටම ඉතින් ආද ගෙනාවේ කොහොමද AliExpress එකෙන් තවත් ෆෝන් එකක් ඕඩර් කරගන්න කියලා. අපි ඉතින් වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරගන්න තාමත් අපේ T800 YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ඔයගොල්ලෝ තියාගන්න. මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අපි වීඩියෝ එකට හරි ඉතින් ඔයාලා කෙලින්ම වෙබ් එකකින් නැත්තම් ඇප් එක ඔයාලා AliExpress එකට යන්න ඕනේ. ඉතින් මම වෙබ් එක තමයි යූස් කරන්නේ. ඇප් එක යූස් කරන්නේ නැහැ. මොකද ට්‍රැක් වෙන හින්දා. ඉතින් මම වෙබ් එකෙන් AliExpress එකට ලොග් වෙනවා මේ විදියට. ඉතින් ඔයාලා AliExpress එකේ account එකක් හදාගන්න නැත්නම් දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම 2024ට අදාළ වෙන විදිහට account එකක් හදන විදිහකට වීඩියෝ එකක් අරන් ඉන්නම්. ඉතින් මම මෙන්න විදිහට account එකක් හදාගෙන AliExpress එකට log වෙලා ඉන්නවා. මම ඉතින් අද කරන්න යන්නේ අඩුවට ෆෝන් එකක් order කරන්න තමයි. මොකද ලංකාවේ මේ දවස්වල ෆෝන් වල ගණන් හින්දා AliExpress එකකින් ෆෝන් එකක් order කරන්න තමයි යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 15000 17000 අතර බජට් එකකට හරියන විදිහේ ෆෝන් එකක් තමයි මම අද order කරන්න යන්නේ. ඉතින් ඒකට මට සෙට් උනේ බ්‍රෑන්ඩඩ් නේම් එකක් තියෙන Redmi එක. ඉතින් Redmi ෆෝන් ගැන ඔයාලා දන්නවා ඇති. Redmi ෆෝන් වල ඉස්සර බ්‍රෑන්ඩඩ් ඉස්සර ආපු වගේ බ්‍රෑන්ඩ් එක මේ සාමාන්‍යයෙන් හොඳ ඩිවයිස් තමයි Redmi ෆෝන් වල ආවේ. දැන් ඉන්නේ ඒ වගේ තමයි ගොඩක් ප්‍රශ්න තියෙන්නේ. හැබැයි ඉස්සරහා මුල්ම කාලේ ආපු Redmi ෆෝන් පට්ට විදිහට සුපිරියර් ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට මට සෙට් උනේ මෙන්න මේ Redmi 6 එක. ඉතින් මේ Redmi 6 ෆෝන් එකේ version දෙකක් තියෙනවා. ඉතින් version දෙකක් කියන්නේ price දෙකකට තමයි තියෙන්නේ. මට 15000 සෙට් වුණා ෆෝන් එකක්. ඉතින් මම මෙන්න මේ ෆෝන් එක තමයි buy කරන්න යන්නේ super deal එකෙන්. ඉතින් මෙන්න මේ ෆෝන් එක 15000ක් මේ 5000ක් sold වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් 5000ක් කරන් තියෙනවා මේ ෆෝන් එක ටච් කරලා බලමු මේ ඇතුළට ගිහලා තව රිෆ්‍රෙෂන් එක ඇතුළට ගිහලා විස්තර මොනවද තියෙන්නේ කියලා. ඉතින් ෆෝන් එක 15770යි අපිට 2GB version එක ගන්න 3GB version එකයි 4GB version එක දෙකම ගන්න පුළුවන්. 4GB version එක ගන්නවා නම් රුපියල් 17747ක් වෙනවා. 3GB version එක ගන්නවා නම් 15770යි. ඉතින් 4GB version එක ගන්නවා නම් වාසි. ඉතින් මේකේ කලර්ස් දෙකක් තියෙනවා. සිල්වර් කලර් එකයි ගෝල්ඩ් කලර් එකයි වලට බලා ගන්න පුළුවන් ෆෝන් එක මෙතන තියෙන විදිය. ඉතින් මේ ෆෝන් එක ෆින්ගර්ප්‍රින්ට් එකත් එක්ක එන්නේ. ඔයාලට පේනවා ඇති පිටිපස්ස සහ ෆින්ගර්ප්‍රින්ට් එක තියෙනවා. ඉතින් ෆෝන් එක ෆ්‍රී shipping ඔයාලට පේනවා ඇති. ෆෝන් එක ෆ්‍රී shipping තියෙන්නේ. ඉතින් අපිට මේකේ Xiaomi charger එකක් හම්බ වෙනවා. USB cable එකක් හම්බ වෙනවා. ඒ වගේ බැටරි. ඊට පස්සේ මේකේ අපිට charger මේකක් හම්බ වෙනවා. back cover එකක්. ඉතින් මේකේ විස්තර තව පල්ලයට ඇද්දි ඔයාලට බලා ගන්න පුළුවන්. brand එක storage එක බලා ගන්න පුළුවන්. battery mAh 3000ක් තියෙනවා. screen protection එක බලා ගන්න පුළුවන්. කැමරාව මෙගාපික්සල් 12ක real camera එකක් තියෙනවා. මෙගාපික්සල් 5ක front camera එකක් තියෙනවා. micro sim එකක් දාන්න පුළුවන්. nano sim එකක් එක්ක SD card එකක් use කරන්න පුළුවන්. ඊට පස්සේ network 3G 4G දෙකම වැඩ කරනවා. bluetooth ඒ ටික ඔක්කොම තියෙනවා. ඉතින් මේ වගේ brand new phone එකක් අපි 15000ට වගේ මුදලකට දෙනවා කියන්නේ පට්ටම වාසියක්. ඉතින් ෆෝන් එකේ විස්තර දාලා තියෙනවා. ස්ක්‍රීන්ෂොට් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් ඕඩර් කරමු ෆෝන් එක. ඉතින් ෆෝන් එක ඕඩර් කරන්නේ මෙතන ඔයාලට කෙලින්ම ඇඩ් කාඩ් කරගන්න පුළුවන්. මේ ඇඩ් කාඩ් කරන්න නැත්නම් බයි කරන එකට යන්න පුළුවන්. බයි කරාට පස්සේ ඔයාලට සිලෙක්ට් කරගන්න එනවා 4Gද 3Gද කියලා version එක. ඉතින් මම සිලෙක්ට් කරගන්නේ 4G version එකේ silver color එක. ඉතින් 4G version එකේ silver color එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඊට පස්සේ free shipping ඔයාලට පේනවා ඇති මේක buy කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට address එක සිලෙක්ට් කරලා ඔයාලට මෙතන buy දුන්නාට පස්සේ ඔයාලා කෙලින්ම ඉස්සරහට යනවා. ඉස්සරහට ගියාට පස්සේ ඔයාලා කෙලින්ම වැටෙන්නේ address confirm කරන තැනට. ඉතින් මෙතන ඔයාලගේ address ටික දීලා ඉස්සරහට ගිහිල්ලා ඔයාලා මෙතන අනිවාර්යයෙන්ම country එක ශ්‍රී ලංකා දාන්න. contact name එක අනිවාර්යයෙන්ම ඔයාගේ නම දාන්න. ඊට පස්සේ වැඩ කරන mobile number එකක් දාන්න. ඊට පස්සේ මෙතන address line දෙකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ address line දෙකෙන් උඩ මේක address එක දාන්න. පල්ලෙහාගේ මුකුත් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ province එක. එහෙනම් ඔයාලා කොහෙද ඉන්නේ කියලා තමයි city එකයි ඒ කියන්නේ central ද ඔය west මේ බස් පළාත තමයි එතන දාන්න තියෙන්නේ. ඊට පස්සේ city එක select කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ නගරයට අදාළ zip code එක හරි තැපැල් ළඟම තියෙන තැපැල් කන්තරුවේ zip code එක හරි දීලා save කරලා next ගිහිල්ලා ඊට පස්සේ ෆෝන් එක pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් මම මේ ෆෝන් එක pay කරන වීඩියෝ එක දාන්නේ නැහැ. මොකද security එක YouTube එකෙන් මේ දවස්වල වැඩි කරලා තියෙන්නේ. pay කරනවා නෙමෙයි දැම්මොත් එහෙම visa card වලින් වීඩියෝ එක බ්ලොක් කරනවා. ඉතින් මම මේ ෆෝන් එක ඕඩර් කරන්න යන්නේ. ඕඩර් කරලා මම ඔයාලට දාන්නම්. ඕඩර් එක ආවට පස්සේ ෆෝන් එකේ රිවිව් එකක් ගේන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකම් අපි ගිහිල්ලා එන්න යාළුවෝ.